ආයිබෝවන් සුබ දවසක් ඔබ සියලු දෙනාට සාදරයෙන් පිළිගන්නවා Agri link අපේ YouTube නාලිකාව වෙත. මුලින්ම කියනවා අපේ YouTube නාලිකාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපේ වීඩියෝ ඔයගලන්ට අරන් එනවා හැමදාම අපි කෘෂි කාර්මික ක්ෂේත්‍රයේ, සත්ත්වපාලන ක්ෂේත්‍රයේ ඔබට ඇති වෙන ගැටලු සහ අලුත් අත්දැකීම්, ඔබට නවම අත්දැකීම් රාශියක් අපි Agri link YouTube නාලිකාව හරහා ගෙනෙනවා. ඉතින් ගොඩක් අපේ viewsලා, අපේ viewersලා අපේ ගොඩක් ඉල්ලලා තිබුණා මීළඟ වීඩියෝ ලෙස ඔයගලන් කමෙන්ට් වලින් අපෙන් ඉල්ලලා තිබුණා එළු පාලනය පිළිබඳ වීඩියෝවක් කරන්න කියලා. ඉතින් අපි හිතුවා අද වෙනස කරත් එක්ක එළු පාලනය පිළිබඳ වීඩියෝ එකක් ගෙනෙන්න. ඉතින් අපි අද විශේෂ තැනකට ආවා. විශේෂ කෙනෙක් එක්ක අපි කතා කරන්න. කොහොමද මේ එළු පාලනය ලංකාවේ සිදු වෙන්නේ? සත්ත්ව පාලනය ක්ෂේත්‍රයේ අතින් ගව පාලනය, ඌරු පාලනය, බැටළු පාලනය ඒත් එක්කම ඒ අතරින් එළු පාලනය ඉතාමත් විශේෂත්වයක් ගන්නවා. මොකද ලංකාවේ පුරා බොහෝ ස්ථානවල එළු පාලනය සිදු වෙනවා. ඉතින් කොහොමද අලුතෙන් මේ ක්ෂේත්‍රයට එකතු වෙන්න ඉන්න ඔබට සහ මේ ක්ෂේත්‍රයේ දැන් නිරත වෙලා ඉන්න ඔබට එන ගැටලු සම්බන්ධව අපි අද කතා කරන්න ලෑස්තිලා ඉන්නවා. කොහොමද සාර්ථකව එළු පාලනය සිදු කරන්නේ සහ ඒ මතුවන ගැටලු අපි අද සාකච්ඡා කරමු. ඉතින් අද දැන් මේ මොහොතේ ඉඳන් එකතු වෙන්න අද දවසේ වීඩියෝවත් එක්ක. ලංකාවේ දැනට සත්ත්ව පාලන ගොවිපළ වලවල් වල ගොවීන් සඳහා නිකුත් කරන එළුවන් වර්ග මේ නිදැල්ලේ උලා කමින් ඉන්නවා. මේ වර්ගයට අපි කියනවා සානන් කියලා. ඒතර මේ ගොවිපලින් ඊශ්‍රායල් සානන් වර්ගයේ ගොවීන් අතරට බෙදා හැරීම තමයි අපි ප්‍රධාන වශයෙන් කරන්නේ. මෙම සතුන්ගේ කිරි නිෂ්පාදනය සහ මස් නිෂ්පාදනය ප්‍රධාන වශයෙන්ම අපි අරමුණු කරගෙන ගොවිතැන සත්ත්ව පාලනය කරගෙන යනවා. එතකොට මෙම සතෙකුගෙන් උදේ හවස කිරි නිෂ්පාදනය කරන්න පුළුවන්. එක සතෙකුගෙන් කිරි ලීටර් භාගයේ සිට ලීටරේ දක්වා ප්‍රමාණයක් නිෂ්පාදනය කරන්න පුළුවන්. කිරි ගන්න දවස් ගාන දවස් 110ක් 150ත් අතර කාලයක් තමයි ඇස්ටිමේට් කරලා තියෙන්නේ. ඒ වගේ ප්‍රමාණයක් කිරි නිෂ්පාදනය කරන්න පුළුවන්. එතකොට මේ එලිච්චියකගේ ගැප් කාලය දවස් 150යි. මාස 5යි. ඒ මාස 5ක් ගැප් කාලය අපි සාමාන්‍යයෙන් අවුරුද්දකට පැටවුතල දෙකක් නිෂ්පාදනය කරගන්න පුළුවන් නම් එළු පාලනය ලාභදායී ව්‍යාපෘතියක් හැටියට පවත්වාගෙන යන්න පුළුවන්. එතකොට මේ ලාභදායී ව්‍යාපෘතියක් හැටියට පවත්වාගෙන යන්න අවුරුද්දට පැටවුතල දෙකක් ගන්න නම් අපි කරන්න ඕන පැටිය දාලා මාස 3ක් යන්න කලින් මේ එලිච්චිය පිරිමි සතෙක් ගාවට යොමු කරලා මද ලක්ෂණ තියෙන දවසක ප්‍රජනක කටයුතු එහෙම නැත්නම් අභිජනන කටයුතු සිදු කරගන්න ඕන. එහෙම කරගත්තාම අපිට අවුරුද්දකට පැටවුතල දෙකක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් එලිච්චියගේ ගැප් කාලය මාස 5ක් හැටියට තමයි අපි නිර්ණය කරලා තියෙන්නේ. එළු වර්ග බොහෝ හිටියත් ලංකාවේ දැනට භෞතිකව ඇති කරන්නේ වර්ග කීපයක්. ඒකෙන් ප්‍රධාන වශයෙන් සානන් වර්ගය, ඊගාවට කන් දිග පල්ලෙහාට කඩා හැලෙන ජම්නපාරි වර්ගය, ඒ වගේම ඔළුව වටේ කළු තියෙන බෝය වර්ගය, ඒ වගේම කොට්ටු පච්චි වර්ගය. මේ වර්ග කීපය තමයි දැනට ලංකාවේ බොහෝ ස්ථානවල ගොවි මහතුන් ඇති දැඩි කිරීම කරන්නේ. ඒ නිසා මේ ශ්‍රී ලංකාව තුළ එළු පාලනය දියුණු කරද්දී මේ වර්ග තුන තමයි හැමෝටම රුචිකත්වයක් දක්වන්නේ. එළු ගාලක බිම සකස් කිරීමේදී පොළව මට්ටමට වඩා අඩි 4ක් පමණ ඉහළින් එළුවන්ට läගීමට වේදිකාව සකස් කරනවා. ඒ වගේම ඒ ඇතුළත රීප්පවල පරතරය සෙන්ටිමීටර් 2ක් පමණ පුර ඇතුළට නොවන ආකාරයට පරතරයක් තිබීම මගින් වසුරු බිමට වැටෙන්න පහසුකම සලස්වන්න ඕන. ඒ වගේම මේ බිම කොන්ක්‍රීට් ෆ්ලෝ එක යට කොන්ක්‍රීට් කරලා හදනවා නම් ඒක ගොම පහලට ඇදලා ගන්න පහසු වන ආකාරයට ආනතව සකස් කරොත්
ඒ උඩට වැටෙන ගොම පහළට ඇදිලා යනවා. ඒ නිසා ඒ විදිහට සිදු කිරීම අත්‍යවශ්‍යයි. නිවාසයක් සකස් කිරීමේදී විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන පොල්ලතු හෝ තහඩු අපි භාවිතා කරනවා අඩු වියදමකින්. නමුත් තා විසින් ඉහළට පොල්ලතු බැඳලා තියෙනවා. ඒ පොල්ලතු බැඳීම මගින් ඇතුළත උෂ්ණත්වය පාලනය කිරීමක් නැත්නම් උෂ්ණත්වය අඩුවීමක් සිද්ධ වෙනවා. එහෙම නැති වුණොත් පායන කාලවල වලට මේ නිවාසය තුළ සතුන්ට තරමක් අපහසු තත්ත්වයක් ඇති වෙනවා. මොකද උෂ්ණත්වය වැඩි වීම නිසා. ගෘහස්ස තුළ ඇතු කරද්දී එම සතුන්ට අවශ්‍යතාවයන් නිසි ආකාරයට අපි ලබා දෙන්න ඕන. එයා සතාට අවශ්‍ය කරන පෝෂණය, ජලය, ඒ වගේම ඛනිජ අපි නිසි ආකාරයට ලබා දුන්නොත් තමයි මේ සතා පෝෂ්‍යතත්වයෙන් යුතු නිරෝගී එලිච්චියක් එහෙම නැත්නම් සතෙක් හැටියට වර්ධනය වෙන්නේ. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙම ගවගාල තුල සකස් වෙලා තියෙන ආකාරය. ඉදිරියෙන්ම දාලා තියෙනවා තනකොළ දාන බක්කිය. ඒ තනකොළ දාන බක්කියට එළියේ ඉඳලා තනකොළ උතුරු කරන්න පුළුවන්. ඊගාවට ඕගොල්ලන්ට පේනවා මේ පොල් ගෙඩියක්, හිස් ගෙඩියක් ඇහි දෙකෙන් ලණුවක් දාලා ඉල්ලලා තියෙනවා. ඒ පොල් කට්ට තුල ලුණු ද්‍රාවණය තියෙනවා. එතකොට විසරණය මගින් ලුණු පොල් කට්ටෙන් පිටතට ගමන් කරනවා. පිටත ගමන් කරන ලුණු තැම්පත් වෙනවා අවක්ෂේපයක් හැටියට. ඒ අවක්ෂේපයේ සත්තු ලෙව කෑම නිසා අවශ්‍ය ඛනිජ ප්‍රමාණය සෝඩියම්, ඒ වගේම කැල්සියම් පිටත පොල් කට්ටේ තැම්පත් වීමෙන් සත්තු ඒ අවශ්‍ය ඛනිජ ප්‍රමාණය ලබා ගන්නවා. ඒ වගේම ඕගොල්ලන්ට පේනවා වතුර ලබා ගැනීම සඳහා පාලිත තත්වයන් යටතේ සකස් කරන ලද උපකරණයක් මෙතන සකස් කරලා තියෙනවා. මේකේ වතුර පිරෙනවා. මේ නොසල් එකක් තියෙනවා යටට පාත් වෙච්චාම අවශ්‍ය වතුර ප්‍රමාණය මේ අවකාශය තුල පිරෙනවා. එතකොට අපිට අමතරව ජලය ලබා දීමක් අවශ්‍ය වෙන්නේ ඉහළ ටැංකියක් ස්ථාපිත කරලා ඒ ටැංකියෙන් බෝල් වැල් ක්‍රමයට මේ ජලය එළුවන්ට ලබා ගැනීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කළා. එතකොට සතෙකුට අවශ්‍ය වෙන්නේ විශේෂයෙන්ම ආහාර සහ ජලය. ඒ ආහාර සහ ජලය නිසි ආකාරයට ලබා දුන්නොත් ඒගොල්ලන්ට අවශ්‍ය පෝෂණ තත්ත්වයන් නිසි ආකාරයට ලැබෙනවා. එතකොට අවුරුද්දකට පැටවුතල 2ක් එහෙම නැත්නම් අවුරුදු 2කට පැටවුතල 3ක් වගේ අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒක ආකාරයේ ඒ වගේම වැඩි කිරි නිෂ්පාදනයක් ලබා ගන්නත් පුළුවන්. මෙම කොටුවල වෙන් කරලා තියෙන්නේ අලුත බිහි වෙන ලද පැටවුන්. පැටියෙක් බිහි වුණාම ඒ පැටියට අවශ්‍ය කරන මුල් කිරි නැත්නම් කොලෙස්ටරෝල් කියන එක පැටියට දවස් 7ක් යනතුරු ලබා දෙන්න ඕන. එහෙම ලබා දීමට අවශ්‍යතාවය තිබුණත් සමහර වෙලාවලට අම්මා ඒ එලිච්චේ පැටියට කිරි නොදී ඉන්න තත්ත්වයක් තිබුණොත් අපි ඒ පැටියත් අම්මත් එකම කූඩුවක දාලා තැබීම නිසා එතකොට පැටියට පුළුවන් වෙනවා අම්මගෙන් ඒ කිරි නිෂ්පාදනයේ කොලෙස්ටරෝල් ප්‍රමාණය බොන්න. එතකොට එලිච්චියකකින් එක වතාවකට පැටව් දෙන්නෙක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම ලබා ගන්න ඒ එලිච්චියව පැටව් දාන්න අභිජනනය සඳහා පිරිමි සතා එකතු කරන්න මාසයකට කලින් ඒ සතාට වෙනම හොඳ ආහාර මිශ්‍රණයක් ලබා දීලා ඒ වගේම අවශ්‍ය පෝෂක තත්වයන් නිසි ලෙස ලබා දීලා ඉපදෙන පැටව් දෙන්නෙක් ලබා ගැනීම සඳහා සුදුසු තත්වයක් නිර්මාණය කරගන්නවා. ඒ කියන්නේ ආහාර ඇඟේ තැන්පත් කරලා හොඳ මනා ශරීර සෞඛ්‍යයක් ඇති කර ගැනීම අවශ්‍ය වෙනවා. ඒ නිසා එහෙම කරන පාලනයට අපි කියනවා ෆ්ලෂින් අප් කියලා. ෆ්ලෂින් අප් කිරීමේදී සතුන්ගේ අභිජනන ඉන්ද්‍රියන් ඒ වගේම වර්ධනය වන ඉන්ද්‍රියන් නිසි තත්වයට සකස් කිරීම තමයි ෆ්ලෂින් අප් කිරීම මගින් ක්‍රියා කරන්නේ. එහෙම කරපුවාම එලිච්චියට හැකියාවක් තියෙනවා පැටව් දෙන්නෙක් එම කිරි මුරේ නැත්නම් එම එයාගේ මුරේ තුලදී නිෂ්පාදනය කරලා දෙන්නට. මේ කොටසේ වෙන් කරලා ඉන්නේ එළුවන් පැටව් දාලා කිරි වරපු පැටව් කොටස. එතකොට මේගොල්ලෝ මාස 18ක් අවුරුදු එකමාරක් කිලෝ 20ක් වෙනතුරු අපි මේ කොටු තුල ඇති දැඩි කරනවා. එතකොට මේ ඇති දැඩි කරලා කිලෝ 20ක් ආවට පස්සේ තමයි ප්‍රජනක කටයුතු සඳහා ඒ වගේම අභිජනන කටයුතු සඳහා පිරිමි සත්තු එකතු කරන්නේ. එහෙම එකතු කරපුවාම දවස් 150කදී නව අලුත් පැටියෙක් ඒ සතා බිහි කරනවා.
එතකොට මේ ක්‍රමානුකූලව ඒගොල්ලන්ට ඇති පමණ තනකොළ කැබලි කරලා දීලා ගිනිසීරිය තනකොළ සාන්ද්‍රාහාර අවශ්‍ය ප්‍රමාණයට ලබා දීලා ඒගොල්ලන්ගේ මාසෙකට ලැබෙන බර ප්‍රමාණය නියමිත ආකාරයට ගණනය කරලා ඒගොල්ලන්ට අවශ්‍ය කෑම ප්‍රමාණය බරින් 10න් එකක් ලබා දීලා මේ ආකාරයක සකස් කරන එළුවන්ගෙන් අවුරුදු 1කමාරකින් අභිජන කටයුතු සකස් කරලා ඊට පස්සේ අවුරුදු 2ක් වෙන්න කලින් පැටියෙක් ලබා ගැනීමේ හැකියාව අපිට තියෙනවා. හරි ඒ විදිහට තමයි අද දවසේ වීඩියෝ එක අපි ඔයගලන්ට ගෙනාවේ. අපි හිතනවා ඇග්‍රිලින්ක් YouTube නාලිකාව හරහා අපි සිදු කර වීඩියෝෙන් ඔබ සාර්ථක ප්‍රතිඵලයක් ලබා ගන්න ඇති කියලා. එළු පාලනය සාර්ථක එළු පාලනයක් සිදු කරන්නේ කොහොමද? ඒ මතුවන ගැටලු මොනවද? අපි ගොඩාක් දැනුම අද අපේ ඔබ සියලු දෙනාට අරන් ආවා. අපි හිතනවා ඔබ වීඩියෝ රස විඳින ඇති කියලා. ඒත් එක්කම අපි ඉල්ලනවා ඔබේ යම් කිසි ඉල්ලීම් තියෙනවා නම් ඔබේ අවශ්‍ය දැනුම බෙදා ගන්න යම් කිසි මාතෘකාවක් හෝ අපේ නම අදහසක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරලා ඉල්ලන්න. කලින් අපෙන් ඉල්ලුවා වගේම ඒ වගේම අපි තවත් වීඩියෝ රාශියකින් අපිට අපි ගෙනෙන්න ලෑස්ති සූදානම් කරලා තියෙනවා. අපි කටයුතු සියලු කටයුතු සූදානම් කරගෙන මේ ඉන්නේ. මේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ සියලුමතර අවශ්‍ය දැනුම කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ සත්ව පාලන ක්ෂේත්‍රයේ නවම අත්දැකීම් තමයි අද අපි හැමදාම ඇග්‍රිලින්ක් YouTube නාලිකාව හරහා ඔබට ගෙනෙන්නේ. ඉතින් අපේ වීඩියෝ දැමූ සැනින් ඔබට නරඹන්න හැකියාවක් තියෙනවා. ඒ දැම්ම අපේ ඇග්‍රිලින්ක් YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. ඒත් එක්කම පහතින් තියෙන bell icon එක click කරන්න. එතකොට අපේ වීඩියෝ දැමූ සැනින් ඔබට ඉතාමත් ඉක්මනින් අපේ දැනුම ඔබට බෙදා ගන්න පුළුවන්. නැවතත් මේ වගේ දැනුම පිරි ලස්සන වීඩියෝ එකක් එක්ක හමුවෙමු. එතෙක් ඔබට ආයුබෝවන්. Thank you.